හරි මේකයි සීන් එක. හරිද? දැන් ඇත්තටම මම බලාපොරොත්තු වුණා මේ LMG ලා, ඒ කියන්නේ මම හිතුවා ඉතින් පොඩ්ඩක් මට රිප්ලයි කරයි කියලා. ඒ සීන් එක. ඒක පොඩ්ඩක් මේ ඊට වඩා හොඳට මම බලාපොරොත්තු වුණා ඇත්තටම. ඒ කට්ටිය අහනවා ඒක මේක මේ ෆේක් එකක්ද කියලා. ඇත්තටම මේක ෆේක් බීෆ් එකක් නෙමෙයි. ඔව් ඇත්තටම. හරිද? මේක ෆේක් බීෆ් එකක් නෙමෙයි. මෙතන මම වෙච්ච දේ වෙච්ච සීන් එක කියන්නම්. මේ මම දැක්කා වීඩියෝ එකක් මේගොල්ලෝ LMG ලා ලයිව් ඇවිල්ලා මොනවාද කියනවා. ඒ අස්සේ මගේ නමත් කියලා ඉවරලා ඒ කියන්නේ මගේ අර මගේ නේම් කෝල් කරනවා. මම නම කියලා මට මොනවද කියනවා. ඊට පස්සේ ඉතින් ඒ කියන්නේ මම දන්නෙත් නෑ මොකද්ද හේතුව කියලා. හරිද? හේතුවක් මොකුත් මම දන්නෙත් නෑ. මොකද මේ මිනිස්සුත් එක්ක හොඳට අපි කතා බහ කරගෙන හිටියා. එහෙම ඉඳලා තමයි එකපාරටම මේ දැන් මම බලනකොට මේ මේකක් දාලා. මම දන්නේ නෑ ඒගොල්ලෝ මම ඒකයි අහන්නේ සිහියෙන්දෝ අසිහියෙන්දෝ කියලා. මම දන්නේ නෑ ඒගොල්ලෝ මේ ඒ කියන්නේ ඒගොල්ලෝ ඒක අවබෝධයෙන්ද කරේ නැත්තම් ඒ කියන්නේ මේ අනවබෝධයෙන් කියලා. අනවබෝධයෙන්ද කියලා. ඒ කියන්නේ මම දන්නේ නෑ. මම ඩිස් එකෙත් ඒකයි අහන්නේ සිහියෙන්දෝ අසිහියෙන්දෝ. ඒ කියන්නේ මේකෙන් කොකෙන් හෝ බිච් ගේම් ඔන්. හරිද? ඒකයි සීන් එක. ඒ කියන්නේ දැන් මේ සිහියෙන් කරත් අසිහියෙන් මොකද මම ඒගොල්ලන්ට ඒ විදිහට රිප්ලයි එකක් දාන්නේ ඒගොල්ලෝ මට නේම් කෝල් කරලා දෙන්න හින්දා. නැත්තම් ඒ කියන්නේ මට අවශ්‍ය නෑ ගිහිල්ලා ඉවරලා මේ මිනිස්සුත් එක්ක නිකන් ප්‍රශ්න දාගන්න. ඒ කියන්නේ මට එහෙම අවශ්‍යතාවයක් නෑ. ඒ වුණාට ඉතින් දැන් මේගොල්ලෝ මේ පබ්ලික් එකේ මගේ නේම් කෝල් කරනවනේ. ඉතින් එතකොට පබ්ලික් එකේ ඒ ප්‍රශ්න පබ්ලික් එකෙන් විසඳ ගන්න ඕනේ. ඉතින් ඒ හින්දා තමයි මං රිප්ලයි කරේ. ඒක කට්ටිය මේ ෆේක් කියලා හිතනවා නැත්තම් කට්ටිය මට කියනවා ඒ කියන්නේ පව් එහෙම කියන්නේ. පව් නෙමෙයි ඉතින් පව් කියලා කියන්නේ මේකනේ. ඒගොල්ලෝ තමයි ඉතින් මට ඔව් කතා කරේ. මට ඒක කරන්න දෙයක් නෑ ඉතින්. මම රිප්ලයි කරා ඒකට. හැබැයි මම ඊට පස්සේ මං බලාපොරොත්තු වුණා ඒගොල්ලෝ ටිකක් රිප්ලයි කරනවා නම් මං ඔయిత වඩා හොඳ එකක් බලාපොරොත්තු වුණා ඇත්තටම.